Hello everyone, welcome to Saman Yapa YouTube channel. මම දැනගෙන හිටියා නම් වාහන ගණන් යනවා කියලා මට කලින් එකක් ගන්න තිබුණා. මම දැනගෙන හිටියා නම් ඔයා චිකන් කන්නේ නැහැ කියලා මට වෙන මොනවා හරි හදන්න තිබුණා. මෙන්න මේ වාගේ අදහස් ඉංග්‍රීසි භාෂාවේදී කොහොමද අපි හරියටම කියන්නේ කියලායි අද දවසේ පාඩමේදී සාකච්ඡා කරන්නේ. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් නොකර නරඹන හොඳින් ශ්‍රවණය කරන ඔයාට මේ සියල්ලම ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඇක්ටිව් වොයිස් ඒ වගේම පැසිව් වොයිස් යන දෙආකාරයෙන්ම එදිනෙදා කතා බහේදී අපිට මෙවැනි වාක්‍ය පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මුලින්ම ඔයා දැනගන්න ඕනේ මෙන්න මේ කියන වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. past perfect tense එකයි past conditional verb එකකුයි තමයි මේ සඳහා ඕන වෙන්නේ. නමුත් මෙහෙම කියනකොට කෙනෙකුට එකපාරම ඔලුවට එන්නේ නැහැ. අන්න ඒ නිසා මම ඊළඟ පියවර මෙන්න මේ විදිහට ඔයාට කියලා දෙනවා. past perfect tense එක කියන්නේ මොකක්ද කියලා පොඩ්ඩක් මතක් කරගන්න. had සමග past participle verb එකක් භාවිතා කිරීම. perfect conditional verb එකක් කියලා කියන්නේ would have මෙන්න මේ වගේ පදයක් සමග past participle verb එකක් භාවිතා කිරීම. ඉතින් අපි මේක උදාහරණත් එක්ක කතා කරනකොට තමයි පාඩම හොඳින්ම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. මම දැනගෙන හිටියා නම් වාහන ගණන් යනවා කියලා මට කලින් එකක් ගන්න තිබුණා. If I had known that vehicle prices would go up, I would have bought one earlier. මම දැනගෙන හිටියා නම් ඔයා චිකන් කන්නේ නැහැ කියලා මට වෙන මොනවා හරි හදන්න තිබුණා. If I had known that you wouldn't eat chicken, I would have prepared something else. If I had known that you wouldn't eat chicken, I would have prepared something else. මම දැනගෙන හිටියා නම් ඔයා එන්නේ නැහැ කියලා මට උයන්නේ නැතුව ඉන්න තිබුණා. If I had known that you wouldn't come, I wouldn't have cooked. If I had known that you wouldn't come, I wouldn't have cooked. ඉතින් මෙන්න මේ වාගේ ලියන වාක්‍යයක් අග මුල මාරු කරලා ලියන්නත් පුළුවන්. ඇත්තටම මේ උගන්වන්නේ මොන පාඩමද? Conditional sentences කියන පාඩමේ type 3 වර්ගයට අයිති වෙන වාක්‍ය මේකයි. ඉතින් මේක තාමත් ඉගෙනගෙන නැත්නම් ඔයා මගේ channel එකේ තියෙන ඒ අදාළ වීඩියෝවත් නරඹන්න අමතක කරන්න එපා. කෙසේ වෙතත් ඔයාට මේ කියන දේ පමණක් දැන ගැනීමෙනුත් මේ අදාළ වාක්‍ය ටික පරිවර්තනය කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. මම දැනගෙන හිටියා නම් ඔයා මට උදව් කරන්නේ නැති වෙයි කියලා මට බිස්නස් එක නවත්තන්න තිබුණා. If I had known that you wouldn't help me, I would have stopped the business. If I had known that you wouldn't help me, I would have stopped the business. මම ඒක කලින් දැනගෙන හිටියා නම් මට ගෙදර නවතින්න තිබුණා. If I had known it earlier, I would have stayed at home. If I had known it earlier, I would have stayed at home. මම ඒක කලින් දැකලා තිබුණා නම් මට ඒක අහුල ගන්න තිබුණා. If I had seen it before, I would have picked it up. If I had seen it before, I would have picked it up. මම ඔයාව කලින් දැකලා තිබුණා නම් මට ඔයත් එක්ක කතා කරන්න තිබුණා. If I had seen you before, I would have talked with you. If I had seen you before, I would have talked with you. මෙතන you කියන වචනය type වෙලා නැහැ. නමුත් ඔයා ඒක මෙතෙන් ඇතුළත් කරගෙනයි වාක්‍ය කියන්න ඕනේ. If I had seen you before, මම ඔයාව කලින් දැකලා තිබුණා නම් I would have talked with you. මට ඔයත් එක්ක කතා කරන්න තිබුණා. මම ඒක කලින් දැනගෙන තිබුණා නම් මට ඔයාට උදව් කරන්න තිබුණා. If I had known that before, I would have helped you. If I had known that before, I would have helped you. මම මේ channel එක කලින් දැනගෙන තිබුණා නම් මට මේ වෙනකොට ගොඩක් ඉංග්‍රීසි ඉගෙන ගන්න තිබුණා. අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? If I had known this channel before, I would have learnt a lot of English by now. මම මේ pattern එක කලින් දැනගෙන තිබුණා නම් මට මේක කලින් පාවිච්චි කරන්න තිබුණා. කොහොම වුණත් මම ඊට පස්සේ මේක පාවිච්චි කරනවා. If I had known this pattern before, I would have used it anyway. I can use this hereafter. හොඳයි දැන් බලමු අපි මේ වාගේ වාක්‍ය කොහොමද passive voice වලින් කියන්නේ කියලා. මුලින්ම අපි දැනගන්න ඕනේ past perfect tense එක passive voice වලින් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා.
had been සමග past participle verb එකක් අපි අනිවාර්යෙන් පාවිච්චි කරන්නට ඕනේ. මෙතනදී අමතක කරන්න එපා been කියන helping verb එක අපි යොදා ගන්න ඕනේ මේ අදාළ ක්‍රියාපද මැදට. ඒ වගේම perfect conditional verb එක passive form එක නිර්මාණයේදී අපි been යොදා ගන්න ඕනේ මෙන්න මේ පෙන්නලා තියෙන ආකාරයට. If I had been informed earlier මට දන්වලා තිබුණා නම් වේලාසනින් කලින් it wouldn't have happened ඒක සිද්ධ නොවෙන්න තිබුණා like that ඒ විදිහට. ඒක ඒ විදිහට සිද්ධ නොවෙන්න තිබුණා. If I had been informed earlier it wouldn't have happened like that. ශ්‍රේෂ්ඨ නායකයින් පමණක් ඡන්දයෙන් තෝරාපත් කරගෙන තිබුණා නම් අපි විසින් අපේ රට මේ වෙනකොට සංවර්ධනය වෙන්න තිබුණා. If only great leaders had been elected by us our country would have been developed by now. අපි ශ්‍රේෂ්ඨ නායකයින් පමණක් තෝරාපත් කරගෙන තිබුණා නම් අපේ රට මේ වෙනකොට සංවර්ධනය වෙන්න තිබුණා. ශ්‍රේෂ්ඨ දේශපාලකයෝ පමණක් අපි තෝරගෙන තිබුණා නම් අපිට මෙහිම පීඩාවට පත් වෙන්න සිද්ධ වෙන්නේ නැහැ. If only great politicians had been elected by us we wouldn't have been oppressed like this. Oppress කියන්නේ පීඩාවට පත් කරනවා කියන අර්ථය. එහෙමනම් ඒක තමයි අපි මේ පාවිච්චි කරන්නේ oppressed කියලා. If only great politicians had been elected by us we wouldn't have been oppressed like this. රැස්වීම ගොඩාක් වෙලා තිබුණේ නැත්තම් මට වේලාසනින් එන්න තිබුණා. If the meeting hadn't been held so late I would have come early. If the meeting hadn't been held so late I would have come early. Or else you can say by changing the ending part at the beginning part of the sentence like this. I mean the result clause and the if clause can be changed like this. I would have come early if the meeting hadn't been held so late. ලෙඩාවේ ඉස්පිරිතාලෙට කලින් ඇතුළත් කළා නම් ඔහුව බේරගන්න තිබුණා. If the patient had been admitted to the hospital earlier he would have been saved. If the patient had been admitted to the hospital earlier, he would have been saved. ඉතින් මෙන්න මේ විදිහට මම දෙන උදාහරණ වාක්‍යවලට පමණක් සීමා වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැතිව ඔයාගේම කියලා වාක්‍ය ඔයාට අවශ්‍ය වන විදිහට මේ නීති රාමුව තුල ඉඳගෙන ඔයා නිර්මාණය කරන්න ඕනේ. ඒ නිර්මාණය කළා විතරක් මදි. නිර්මාණය කරගත්ත නිවැරදි වාක්‍ය ටික ඔයා කටපාඩම් කරන්න අවශ්‍ය වෙනවා. ඔයාට මතකයේ තියෙන දේ විතරයි ඔයාට විභාගයක් ලියන්න ප්‍රයෝජනවත් වෙන්නේ. ඔයාට මතකයේ තියෙන දේ විතරයි ඔයාට කෙනෙක් එක්ක කතා කරන්න යොදා ගන්න හැකි වෙන්නේ. පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ දේ ඔයා හොඳින් අවබෝධ කරගන්න ඕනේ. දැනුම තිබුණට බෑ. දැනුම තිබෙන බව ඔයා පෙන්වන්න අවශ්‍යයි. මෙන්න මේක හොඳින් අවබෝධ කරගෙන ඉංග්‍රීසි ඉගෙන ගන්න අය අනිවාර්යයෙන්ම විභාග සමත් වෙනවා විතරක් නෙවෙයි ඉංග්‍රීසි හොඳින් කතා කරන පුද්ගලයෝ බවටත් පත් වෙනවා. එහෙමනම් යලිත් මෙවැනිම වටිනා පාඩමකින් හමු වී බලාපොරොත්තුෙන් මා ඔබෙන් සමුගන්නවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දිනක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දිනක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා.
රුපියල් 10,000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.